का मॉडिफिकेशन सेगमेंट के टापी अन्य लास्ट चला इन्ने वे का मॉडिफिकेशन क्यों था तो वे अन्य अत्तमा ही दुमिन दारा के नहीं लगती इन्ने वाहन मॉडिफाई करना थामत तेंग इन्ने ऐड माउंट एक का पाऊंगी दस्ती के पड़ी हरी इत्तट दाहबत उत्तरे एक अबे थारुना राज्य अमात्य वर या गेंग आमुना दिलुंग आमुनु का अमात्य वर या इतामत होंद प्रगतिशीली तत्व एक टाइविल्ला उत्तर एक लाभ दुन्ना एक एक सीमा वन नोल्टे याटत्व अवस्था वधेनो मॉडिफिकेशन कराना ये वागे मो ऑफ्रोड वाहन वल्टत अवस्था वधेनो एक क्लब बे का कट मेंबरशिप पे का तीन खंडा एम कट क्लब बे के ट वाके की मा कहतू एक्सट्रीम ऑफ्रोड वाहन वल्टत पारे अन्नत अवस्था वते मॉडिफाई कराना अवस्था वधेनो अकेला एक मोटर स्पोर्ट का विधि करना एक हुंद तत्व अभी इस दवस अमितुमा मेघन साकच्चा करलापुरुत्म साकच्चा गिया पोलिसी मट्टे ताम एगन मुनोत् आवीलती अभी मे मीडिया के दी अक्तर प्रेस कॉन्दी ना समय ने थामे के गजत पत्ते निकुटुरे ने यार तो थाम साका चमाट में यार आसिया पना सिट इद्दा दाह दाखवा यात्रुपदी व्यापारी चिकनी में संबंधो ये संबंधो लाख साठ का अधिभार या करके ना व्यापारी चिकनी मर दाव मावड़ा गजत पत्ते थाम निकुटुरे ने मैंने ने हरी अभी एक कारण अभी इनकोटे हमने इसराहट अभी दीर्घ साकच्छा करूँ मोटर आज्ञा पड़ते आटते गुड़ाक में वाहन मोडिफिकेशन संबंध कारण गुड़ाक इव समहारे इव हरियटे निर्णायक कोई वगैदे पीली बंधव पोलिस निराधारी मेकलियन अरक मेम विविध अभी चोदना विविध देवलो नमूत अभी मे नीति हरियट अभी इतना इसराहट लिहिल करगन साकच्छा कर पुलवांग दवसत्य मार्ग नीति संबंध अभी मे मंत्री नीति साकर मुन सत्य अभी इलांग कारण मे मंत्री नीति अवस्था की अतद बलिम सिद्धुकर्ण कारण सिद्धवेन एक मेवन विट गेवन सत्य दाहत्र पटंगत्ता स्थिर क्रम वेदे मेन्न मे क्रम अटते अभीट मार्ग तदपदे अवम करगण पुलवंकन दे पीली बंधव यम किसी दल सटहन दथवाहन पोलिस अवबोध कर नवत् लबन सुमाने टेस्ट गणना वकरण नत्र समय अभी मे पहुगीय सती कर्पु अत्थद बलिम ये नियम व्याप्त अभी दवसेन्दवसेन्दे सती मूलमा दिन तुना बलुवे सौंदर्सिट बदाक्वा इन पे बृहस्पति दिन यदि अभी तीरने अक्षर में रथवाहन तदपदे निर्माण वीमट बोहोसे कटूत करपु समहर त्रिरोध रथ प्रियदुर महतुन सह यत्रुपति प्रति कर वंपस मां तीरवट यदीम यदि पश्य तदपद निर्माण वीम हेतु अभी दिवनी मां तीरवट शिखुराद दिन पौंट दुर्ण यत्रुपति सह त्रिरोध सह इवागे कारतला इम පළවෙනි වම්පස මන්තිරුවත් දෙවෙනි මන්තිරුවත් භාවිතා කිරීමෙන් තදබදී අඩු මට්ටමකට අපට පවත්වාගෙන යන්න හැකි වුණා. අපි එම නිසා දැන් මේ එළඹෙන සෞඳා 21 වෙනි සෞඳා දින සිටත් වම්පස මන්තිරුවි පළවෙනි මන්තිරුවත් දෙවෙනි මන්තිරුවත් ඒ පළවෙනි මන්තිරුව බස් අත සඳහා ඒකේ පුද්ගලික බස් අත සහ ළංගම CTB බස් අත ඒ වගේම කාර්යාල ප්‍රවාහන බස් අත සහ වෑන් අත පාසල් දරුවන් රැගෙන යන බස් රථ සහ වෑන් රථ ගමන් කරනවා වම්පස මන්තිරුව. ඊට අමතරව යතුරුපැදි සහ තීරෝද රථ ගමන් කරනවා. ඒ දෙවනි වම්පස මන්තිරුවේදී මන්තිරුව හතරක් තියෙන අවස්ථාවේදී එහෙම දෙවනි මන්තිරුවේ යතුරුපැදි සහ තීරෝද රථ ගමන් කිරීමට අවස්ථාව සරසලා දීලා තියෙනවා. ඒකේ කාර් රථ ගමන් කිරීමට හැකියාව තියෙනවා. ඒ කෙසේ වුවද යම් කිසි අවස්ථාවක ඔවුන්ට ඉස්සර කිරීමට යන අවස්ථාවේදී ඔවුන්ට දකුණින් වාහනේ ඉස්සර කිරීමට හැකියාවක් තියෙනවා. एवगेम उदाहरण वशेम पोलदूव हंदी सीट इदीरेट गमन करादी मंतीर हतरती ओट आयुर्वेद हंदी दकुनट हरवाण तिबेन मना ओट मीटर हेत्पाक्सी तमुट दकुन मंतीरुट रविनीमट हिबिन इतोट दकुन पत्र मंतीर उपयोगी कर दकुनट हरिवे पाश्वीकर पूर्व एवगेम दकुन पस मंतीर गमन करादी ऊट वंपसट हरवीमठ अवश्यता वे तीर ये बस प्रमुखता मंतीर तिबुना ऊट वंपसर फमिनील वंपस मंत्री वमट हरवीम तीन यदि मे अभी बलापुर मे विनिया नुमति यत्रुप्रति सा त्रिरोध सा अनुकूत वाहन मंतीर
නීතිය හරියාකාරව ක්‍රියාත්මක වුණොත් වම් පස සිට දකුණු පසට දකුණු පස සිට වම් පස මේ සිට්සට් ආකාරයට මේ තීරු මාරු කරලා ගමන් කරනවා. එම අවස්ථාවේදී මේ වාහන තදබදයක් නිර්මාණය වෙනවා. ඒක නැතුව අපි ලේන් ඩිසිප්ලින් එක බලාපොරොත්තු වෙන්නේ තමුන් ගමන ආරම්භ කරද්දී තමුන් බලාපොරොත්තු වෙනවා නම් කෙලින්ම කොහෙවත් වමට හෝ දකුණට හරවන්න නැත්නම් මැද තියෙන මන්තිරිය තමුන්ට කෙලින්ම ගමන් කරන්න පුළුවන්. පැහැදිලි. ඉතින් එම නිසා ඔවුන් ඉස්සෙල්ලම ගමන ආරම්භ කරන්න ඉස්සෙල්ලා තමුන් කොහාටද යන්නේ කියලා සිතා බලලා මායිතේ මන්තිරුව පාවිච්චි කරනවා නම් මේ තදබදයක් අවම කර ගැනීමට පුළුවන්. ආරම්භය සහ අවසානය යමන් ගමනේ ගමනාන්තය පිළිබඳව සහ මාර්ගය පිළිබඳව හිතෙන් චිත්‍රයක් මවාගෙන ගියා නම් ඇත්තටම තමන්ට එහෙම යන්න ඕන නැහැ යන්න ඕන මාර්ගයවන්. දැන් ඔය සියලු දේ කරලා ඇත්තටම මේක දැඩි විනයක් සහිතව නීතියත් එක්ක ක්‍රියාත්මක කරන්න දිනය එහෙම නැද්ද දඩ ගහන්න නඩු දාන්න කවදා ඉඳන්ද බලාපොරොත්තු වෙන්නේ? නෑ ඇත්තටම අපි දැන් මේ සමුදා නියම ව්‍යාප්තිය අපි වැඩ කරලා අපි ඒකේ හැමදාම අපේකට හෝ 12ට ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති බස්නායර බාලාතහ රතවන්තුමා සමග ඒ අවශ්‍ය විද්වත් මණ්ඩලයෙන්ම සාකච්ඡා කරනවා. අපි මේ සාකච්ඡාවේ තමයි තීන්දුවක් තීරණයක් ගන්නෙ. අපි බැලුව ඇත්තරම මේ අජනියාට අපට හිරිහැර කරදර කරන්න ඕනේ නැහැ. දඩපත්‍රිකාවක් ලබා දෙන්න ඕනේ නැහැ. නැත්තම් සමහර විට තීරෝදාරත් විදුරු මහතෙක් උදේ නම් 6:00ක ගිහිල්ලා රුපියල් 2000ක දඩ මුදලක් දුන්නොත් ඔහුගේ දවසම ජීවත් වීම බොහොම අසීරු තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි බලන්නේ ඇත්තරම මේ දැනුවත් කිරීම තුල නැත්තම් මේ වුන්ට 2019 වර්ෂයේදී අපි මේ මාර්ගයේ භාවිතා කරන රියදුරු මහතුන්ට ලක්ෂ 40ක් දඩපත්‍රිකා දීලා තියෙනවා. ඒතර මේ ලක්ෂ 40 දුන්න නම් මොවුන් විනයගරුකෝ නීතිගරුකෝ මේ හදෙන්නුනේ අපි මේ දැනුවත් කරලා මේ කොළුවට කාවත් දන්නේ ඒකයි මෙන්න තමුන් ගමන් කරන්න ඕනේ මේකයි මේ මාර්ගයේ හරියක් ඒක තමයි පළවෙනි එක අපි විනයක් ඇති කරනවා. දැන් උදාහරණයක් වශයෙන් පෙරේද මාවනැල්ල පොඩි ස්ථානයේදී අත්තරම් ගත්තා බීමත්වරිය පැදවීම සම්බන්ධව රියදුරු මහතේ. ඔහුව අධිකරණයට ඉදිරිපත් කරා. අධිකරණය ඉදිරිපත් කළා අධිකරණේ බීමත්වරිය පැදවීම සම්බන්ධ රුපියල් 25000ක දඩ මුදලකුත් ඔහුට දඩයක් වශයෙන් දැම්මා. ඌ ඒක දඩේ ගෙවලිවලා ආපහු දවාලේ ඒ ළඟ තියෙන රෙස්ටුරන්ට් එකකින් බීලාදී නැවතත් දෙවෙනි වතාවට අත්තරම් ගත්තා. ඉතින් ඒ කියන්නේ මේකේ සමහර මේ රියදුරු මහතුන් මේක ගණන් ගන්නේ නැහැ. ඉතින් ඒකයි මම මේ මතක් කිරීමක් කරේ. මේක විනයක් තියෙනවනේ තමයි. නඩේ ගෙව සතුටට බොන්නේ නැති කියලා. ස්වන් පාලනයක් තිබිය යුතුයි අත්‍තරම සමීර. තමුන්ගේ මේකේ මොකද නැත්තම් ශ්‍රී ලංකා පොලිසියට පමණක් මේ මාර්ගයේදී භාවිතා කරද්දී මේ මාර්ගයේ භාවිතා කරලා අනතුරටපත් වෙන්නේ තුන් ගොල්ල. ඒ වගේම රියදුරු මහතුන් සහ පැදිකරුවා, ඒ වගේම පදිකින් සහ මගෙන් තියෙන තුන් ගොල්ල. ඉතින් මේ තුන් ගොල්ලොම විනයක් ඇතුව මාර්ගයේ භාවිතා කරන මාර්ග නීති වලට අවනත වෙලා මාර්ග සංඥා වලට අවනත වෙලා ස්වන් පාලනිකයතු අපි දැන් අලුතෙන් ආරම්භ කරා මායිතේ මේ මාධ්‍යනුත් දැනු දෙන්න තිය අතිගරු ජනාධිපතිතුමා මේ පදික වේදිකා මත වාහන නැවැත්වීම සම්බන්ධ ඒක ඇත්තරම මෝටර් වාහන පනතේ 167 වෙනි වගන්තියේ ප්‍රකාරෝ ඒක වරදක් පදික වේදිකාව තියෙන පදිකේන්ට ගමන් කරනවා ඒතර පදික වේදිකාවේ වාහන නැවැත්වීම තුලින් පදිකය ගමන් කරන්න වෙන මහා මාර්ගය දොර සමීර මහමාර්ගයේ ගමන් කරද්දී අනුතුරුකර භාජනයල. ඔව්. ඊට අමතරව රතවාහන තදබදයන් නිර්මාණය වෙනවා. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මෝටර වාහන පනතේ 167 වෙනි වගන්තියේ ශ්‍රී ලංකා පොලිස් නිලධාරියෝ සම්පූර්ණ නිලැඳුම මැද පොලිස් නිලධාරුවෝ බලතල තියෙන පදික වේදිකාව නවත්තලා තියෙන වාහනය නම් කිසි දුබකරයක් තේන්නයක් එහෙම නැත්නම් වෙන යම් දෙයක් උපයෝග කර ඉවත් කිරීම. ඔව්. ඉවත් කරන අවස්ථාවේදී යම් කිසි මුදලක් ගෙවන්න ඕන යාතන ඒ මුදලේ අයිතිකරුවෝ රියදුරු මහතා විසින් විඳදාන ගත යුතුයි. ඒ වගේම මේ වාහනේ ඉවත් කිරීමේදී වාහනෙට යම්කිසි අලාභ හානියක් සිදු වුනොත් එම අලාභ හානියද රියදුරු මහතා හෝ අයිතිකරුව විසින් විඳින. ඒක නිසා අපි විශේෂයෙන්ම මේ මාර්ග තදබදේ නිර්මාණය කරන සමහර රියදුරු මහතුන් එහෙම නැත්නම් වාහන අයිතිකරුවෝ නැවිලා උන් වෙළඳ සැල්වලට යද්දී ඒ පදික වේදිකාවේ නවත්තලා ඒක අවහිර කරන පදිකෙන් ගමන. ඊට අමතරව විශේෂයෙන්ම නාගරික සංවර්ධන අධිකාරිය ඒ වගේම නගර සභාව ප්‍රාදේශ සභා සෑහෙන මුදලක් වියදම් කළා තමයි මේ නගර නිර්මාණයේදී මේ පදික වේදිකා සකස් කරන්නේ. එවැනි රියදුරන්ට විරුද්ධව පොදු දේපල ආඥා පනත යටතේ තියෙන රජයේ දේපලට හානි සිදු කිරීම සම්බන්ධව නඩුවක් දැමීමට මේ පුළුවන්කමක් තිබෙනවා. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම අපි පදික වේදිකාවල මත වාහන කිසිසේත්ම නැවතීම සම්පූර්ණ තහමන් ඒ සම්බන්ධව විශේෂයෙන්ම කොට්ටාස 44 පොලිස් ස්ථාන 493 මත වාහන අංශ ස්ථානාධිපතිතුමෝ
කොට්ටාස රතවාහන ස්ථාපිත වතුර සියලුම නිර්ධාරණ දැනුවත් කළ දෙන ඒ සම්බන්ධව දැඩිව නීතිය ක්‍රියාත්මක කරන ඉදිරියේ පදික වේදිකාවල් අවහිර වෙන විස වාහන නවතා තැබීම සම්බන්ධයෙන් පොඩි බ්‍රේක් එකක් ගන්න අපි ඕනේ බ්‍රේක් එක අරන් ඇවිල්ලා චුට්ටක් කතා කරමු